හොඳයි දුවේ පුතේ සුබ දවසක් වේවා ඔයගොල්ලෝ හැමෝටම ආයුබෝවන් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් දුවේ පුතේ වෙනද වගේම මම අදත් ඔයගොල්ලෝ වෙත ආවේ ඔබ වෙත ආවේ විද්‍යා පාඩමක් රැගෙන. එතකොට අද මම කතා කරන්න යන්නේ නිව්ටන්ගේ තුන්වන නියමය ගැන. නිව්ටන්ගේ තුන්වන නියමය ගැන කතා කරද්දී මගේ පුතේ අපි මීට පෙර අධ්‍යයනය කරා නිව්ටන්ගේ පළවෙනි නියමය හා නිව්ටන්ගේ දෙවන නියමය. නිව්ටන්ගේ පළවෙනි නියමයේදී මගේ පුතේ අපි කතා කරේ නිශ්චල වස්තු සහ ඒකාකාර ප්‍රවේගයෙන් ගමන් කරන වස්තු පිළිබඳව නේද? නමුත් අපි නිව්ටන්ගේ තුන්වන නියමයේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඒ චලනය වන සියලුම වස්තුන් මත ඒ චලනය සඳහා ඇතිවනු ලබන බල පද්ධති නැත්නම් ඒ වස්තු මත ඇතිවන ක්‍රියා ප්‍රතික්‍රියා පිළිබඳව. එතකොට බලමු මොකද්ද මේ ක්‍රියාවක් කියන්නේ මොකද්ද ප්‍රතික්‍රියාවක් කියන්නේ සහ මොකද්ද මේ ඇත්තටම සර් අයිසැක් නිව්ටන් තමන්ගේ තෙවන නියමය නැත්නම් තුන්වන නියමයෙන් ඉදිරිපත් කළා තියෙන්නේ කියලා අපි වීඩියෝවට ගිහිල්ලා බලමු. හොඳයි පුතේ. බලමු අපි අයිසැක් නිව්ටන්ගේ තුන්වන නියමය කියන්නේ මොකක්ද කියලා. පුතේ අයිසැක් නිව්ටන් තමන්ගේ තුන්වන නියමයෙන් ඉදිරිපත් කරන්නේ සෑම ක්‍රියාවකටම විශාලත්වයෙන් සමාන වූද දිශාවෙන් ප්‍රතිවිරුද්ධ වූද ක්‍රියාවක් පවතී. ඔව් සෑම ක්‍රියාවකටම පුතේ අපි යම්කිසි ක්‍රියාවක් සිදු කරනවා නම් ඊට විරුද්ධ වූ ක්‍රියා බලයක් තියෙනවා. අපි ඒ විරුද්ධ වූ ක්‍රියා බලයට කියනවා මොකද්ද? ප්‍රතික්‍රියාව කියලා. ඒ කියන්නේ යම්කිසි වස්තුවක් මත යොදන ලද බලයට ප්‍රතිවිරුද්ධව යම්කිසි බලයක් ක්‍රියාත්මක වෙනවා නම් අන්න ඒ බලයට කියනවා මොකද්ද? ප්‍රතික්‍රියාව කියලා. එතකොට මගේ පුතේ නිව්ටන් තමන්ගේ තුන්වන නියමයෙන් සාකච්ඡා කරන්නේ ක්‍රියාව සහ ප්‍රතික්‍රියාව පිළිබඳව. නිව්ටන් තමන්ගේ තුන්වන නියමය පිළිබඳව කතා කරද්දී විවිධ ආකාරයේ වස්තුන් පිළිබඳව කතා කරනවා. සමහර වෙලාවට චලනය වන වස්තු, සමහර වෙලාවට නිශ්චල වස්තු. එතකොට මගේ පුතේ බොහෝ දුර්ලභතාව මෙන්න මේ නිව්ටන්ගේ බොහෝ දුර්ලභතාවයට ඒ චලිතයේ සැකයක් ඇති වෙනවා. මේ චලිතය අදාළ වෙන්නේ නිව්ටන්ගේ පළවෙනි නියමයටද? මේ චලිතය අදාළ වෙන්නේ නිව්ටන්ගේ දෙවෙනි නියමයටද කියලා. එතකොට ඒ නිසා මොකද හේතුව අපි පළවෙනි නියමයටදී කතා කරා නිශ්චල වස්තු ගැන. එහෙනම් අන්න උතර තමයි අපි දුර්ලභතාවයට ගැටලුව වෙන්නේ. අපි ඒක අද හරියටම निराකරණය කරගමු මාගේ පුතේ. අපි බලමු උදාහරණ පොළොව මත පතිත වන ලබන බෝලයක් නැවත පොළාපැන. ඒ කියන්නේ මගේ පුතේ පුතාලා තේරෙන කර භාෂාවෙන් කිව්වොත් බම්ප් වෙනවා. බෝලය ඇවිල්ලා පොළොව මත පතිත වෙනවා. ඒක නැවතත් පොළාපැනීම සිදු වෙනවා. එතකොට මගේ පුතේ මෙන්න මෙතනදී බලයක් යෙදෙනවා. බෝලය බිමට පතිත වුණු මොහොතේ බෝලය විසින් පහළට බලයක් යොදනවා. බෝලය විසින් පහළට බලයක් යොදනවා. එතකොට පුතේ ඒ බෝලය බිමට පතිත වුණ නිසා නේද ඒ බලය යෙදෙන්නේ. ඒ බලය යෙදෙන්නේ බෝලය බිමට පතිත වෙච්ච නිසා නේද? එහෙනම් එයා ක්‍රියාවක් කරලා නේද? ඒ ක්‍රියාව නිසා ඇති වුණ බලය තමයි මගේ පුතේ මොකක් කියලා කියන්නේ? ක්‍රියා බලය කියලා කියන්නේ. එතකොට මොකක්ද ප්‍රතික්‍රියාව කියලා කියන්නේ? මගේ පුතේ මේ බෝලය බිමට පතිත වුණු නිසා මොකද කරේ? පොළව මගින් බෝලය නැවත ඉහළට තල්ලු කිරීමක් සිදු කරා. අන්න ඒ තල්ලු කිරීමට යොදන බලය පොළව විසින් වස්තුව නැත්නම් බෝලය මත යොදන බලය තමයි මගේ පුතේ ප්‍රතික්‍රියාව වෙන්නේ. එතකොට බෝලය විසින් පොළව මත යොදන බලය ක්‍රියා බලය ලෙස පොළව විසින් බෝලය මත යොදන ප්‍රතිවිරුද්ධ බලය ප්‍රතික්‍රියාව ලෙසත් අපිට හඳුනා ගන්න පුළුවන්. අන්න බලන්න පුතේ ඔබට බෝලයේ රූප සටහනක් කුඩා රූප සටහනක් දැක ගන්න පුළුවන්. බෝලය පතිත වෙනවා. මේ බෝලය බිමට පතිත වුණු මොහොතේ ඒ ලක්ෂය මත බෝලය විසින් ඇති කරන බලය වස්තුව මගින් ඇති කරන බලය නැත්නම් බෝලය විසින් ඇති කරන ලබන බලය තමයි ක්‍රියාව ලෙස අපි හඳුන්වන්නේ. එතකොට ඊට ප්‍රතිවිරුද්ධව යෙදෙන ඉහළට යෙදෙන බලය බලන්න මගේ පුතේ ක්‍රියාව හැමදෙස්සෙම සමානයි ප්‍රතික්‍රියාවට. ඇයි සර් එහෙම සමානයි කියලා සර් කොහොමද හරියටම කියන්නේ? පුතේ යම්කිසි හේයකින් බෝලේ යොදන බලයට වඩා අඩු බලයක්
බෝලේ යොදන බලයට වඩා අඩු බලයක් ප්‍රතික්‍රියා බලයේ විදිහට යෙදුවොත් මොකද වෙන්නේ? ප්‍රතික්‍රියා බලයේ විදිහට බෝලේ යොදන බලයට වඩා අඩු බලයක් යෙදුවොත් මොකද වෙන්නේ කියලා හොඳට කල්පනා කරලා බලන්න. මොකද වෙන්නේ? අපි බෝලේ අතහරපු මට්ටමටම එන්න හම්බ වෙනවද බෝලෙට? එහෙනම් බලය අඩු වුණොත් ඒක වෙන්නේ නැහැ. එහෙම නැත්නම් අපි යොදන බලය පෘෂ්ඨය විසින් අවශෝෂණය කරගත්තොත් අපි යොදන බලය පොළොව මත යොදන බලය පෘෂ්ඨය විසින් අවශෝෂණය කරගත්තොත් ඒත් අපිට නැවත ඉහළට එන්න හම්බ වෙන්නේ නැහැ. හරි. ඒ නිසා හැමදෙස්සම නිව්ටන්ගේ තුන්වන නියමයට අනුව මගේ පුතේ ක්‍රියාවට සමාන වූ ප්‍රතිවිරුද්ධ වූ ක්‍රියාවක් තමයි බලයක් තමයි යෙදෙන්නේ. ඊළඟට අපි තව උදාහරණයක් කරමු මේක නැවත පැහැදිලි කරගමු. මොකද ගසක සිටින කුරුල්ලෙකු ප්‍රයාසර කිරීම ආරම්භ කිරීම. ගසක සිටින කුරුල්ලෙකු ප්‍රයාසර කිරීම ආරම්භ කිරීම. එතකොට පුතේ කුරුල්ලා ගහේ අත අල්ලගෙන ඉන්නකොට මොකද කරන්නේ? එයා මුලින් පියාඹන්න ආරම්භ කරන මොහොතේ අත පහළට තෙරපීමකට ලක් කරනවා. එතකොට එහෙනම් එතන මොකද්ද ක්‍රියාව වෙන්න ඕන? කුරුල්ලා විසින් නේද මුලින්ම බලය ඇති කරේ වස්තුව මත, ඉත්ත මත. එහෙනම් එයා කරපු කාර්ය නිසා නේද ඒ බලය ඇති වුනේ. එහෙනම් ඒක තමයි මොකද්ද ක්‍රියාව. එතකොට කුරුල්ලට ඉහළට යන්න ප්‍රතිවිරුද්ධ බලයක් ඇති කරා කවුද? කුරුල්ලට ඉහළට යන ප්‍රතිවිරුද්ධ බලයක් ඇති කරා ගහේ අත්ත මගින්. බැරි වෙලා හරි ගහේ අතට බැරි වුණා නම් ඒට සමාන හා ප්‍රතිවිරුද්ධ බලයක් ඇති කරගන්න. එතකොට අත්ත මොකද වෙන්නේ? අත්ත කඩලා යනවා. අත්ත කඩලා යනවා මගේ පුතේ. අත්ත කඩලා ගියේ ඇයි? හේතුව ඒ කුරුල්ලා විසින් අත්ත මත යොදන බලයට වඩා අත්ත විසින් කුරුල්ලා මත යොදන බලය අඩු. එන සමානව ප්‍රතිවිරුද්ධ බලයක් යෙදුවොත් විතරයි එයා ඉහළට චලනය වෙන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට අපිට පුළුවන් ද හිතගෙන එකපාරට උඩ පයින්. නෑ. අපි උඩ පනින්න යනකොට යම්කිසි ප්‍රමාණයක් පහළට පහත් වෙනවා. මේ පහළට පහත් වෙන්නේ ඇයි? අපි පොළොව මත බලය පහළට යොදමු. පොළොව මත බලය පහළට යොදලා පොළොව මගින් අපිට ඉහළට එන බලය මගින් තමයි අපි ඉහළට චලනය වෙන්නේ. බැරි වෙලාවට අපි ඕක මඩවලක නැත්නම් මඩ ගොරුවක ඉඳගෙන උඩ පයින් හැදුවොත් මොකද වෙන්නේ? අපි යොදන බලයට ප්‍රතිවිරුද්ධ බලයක් මඩවල මගින් යොදන්න පුළුවන්ද? බෑ. මඩ පෘෂ්ඨය මගින් යොදන්න බෑ. එහෙනම් මගේ පුතේ එහෙම යොදන්න බැරි නිසා තමයි අපිම එළියකට ලක් වෙන්නේ. එතකොට එහෙනම් ක්‍රියාව අපි පහළට යොදුව බලය ප්‍රතික්‍රියාව තමයි මඩ පෘෂ්ඨය මගින් ඉහළට යනවා. එහෙනම් අපිව පහළට එරෙන්න හේතුව ක්‍රියාවට සමාන වූ ප්‍රතික්‍රියා බලය එතන නොයෙදුන නිසා. නේද? අපි බලමු දැන් අන්න පුතේ කුරුල්ලාගේ ක්‍රියාව සහ ප්‍රතික්‍රියාව මේක හොඳට හඳුනා ගන්න මගේ පුතේ. මොකද්ද? කුරුල්ලා මගින් අත මත යොදන බලය තමයි F1. එයා පියාඹන්න ආරම්භ කරන මොහොතේදී යොදන බලය තමයි F1 වෙන්නේ. එතකොට ඒක තමයි ක්‍රියාව වෙන්නේ. එයාගේ චලිතය ආරම්භ කරන්නේ බලයේදී ඒ නිසා ඒක තමයි ක්‍රියාව. එතකොට ඒ සඳහා අවශ්‍ය බලය ඉද්ද විසින් කුරුල්ලාගේ පාදයේ මත සිරස ඉහළට කුරුල්ලා සිරස පහළට අත චලනය කරනකොට අත විසින් කුරුල්ලා සිරස ඉහළට චලනය කරනවා. අන්න ඒ නිසා තමයි කුරුල්ලට පියාඹන්න අවකාශ සලසා ගන්න පුළුවන් වුණේ. එතකොට ඒක තමයි නිව්ටන්ගේ නියමයේ ක්‍රියාව සහ ප්‍රතික්‍රියාව. ඉතින් මම පුතේ මෙතන කුරුල්ල චලිතය ආරම්භ කරන අවස්ථාව. ඊට කලින් අපි කතා කරා බෝලේ බිත්තිය පොළොව මත ස්පර්ශ වෙලා නැවත පොළොව පයින් අවස්ථාව. ඊළඟට අපි කතා කරන්නේ මොකක්ද? පුතේ ඊළඟට කතා කරනවා බංකුවක් මත වාඩි වී සිටින පුද්ගලයෙක්. මම පුතේ මේ බංකුවක් මත වාඩි වෙලා සිටින මේ පුද්ගලයා හිතන්න ඔබ කියලා. ඔබ දැන් මේ පාඩමට සවන් දෙන්නේ ඔබ පුටුවක් මත වාඩි වී සිටිනම් හෝ එහෙම නැත්නම් සිරස්ස සිටගෙන කියන්නේ. එතකොට මොකද වෙන්නේ මගේ පුතේ? ඔබ විසින් පුටුව මත පහළට බලයක් ඇති කරනවා. ඒක තමයි ඔබේ බර.
නැත්නම් ගුරුත්වාකර්ෂණ බලය. හරිනේ ඔබේ බර නැත්නම් ගුරුත්වාකර්ෂණ බලය. එතකොට මගේ පුතේ ඔබ පුටුව මත යොදන බලයට සමාන හා ප්‍රතිවිරුද්ධ බලයක් පුටුව මගින් ඔබේ මත සිරස ඉහළට යොදන්න ඕන. එහෙම නැතුව මොකද වෙන්නේ? දැන් හිතන්නකෝ පුටුවට බැරි වුණා ඔබ මත සිරස ඉහළට ඔබ යොදපු බලයට සමාන බලයක් යොදන්න. එහෙම වුණා නම් මගේ පුතා මොකද වෙන්නේ? බිම කඩලා වැටෙනවා. පුටුවත් එක්ක පුතා බිමට කඩලා වැටෙනවා. හරි. එහෙනම් හිතන්නකෝ මෙහෙම පුතා යොදන බලයට වඩා වැඩි බලයක් පුටුව විසින් යොදවුවොත් මොකද වෙන්නේ? පුටුවත් එක්ක පුතා ඉහළට පාවෙන්න ඕන. ඔබ පුටුවේ වාඩිලා ඉන්න අවස්ථාව නිශ්චලයි. එතකොට බලන්න මගේ පුතේ මේ ක්‍රියා ප්‍රතික්‍රියා නිව්ටන්ගේ තුන්වෙනි නියමයට අනුව තමයි ක්‍රියාත්මක වෙන්නේ. නමුත් පුතේ ක්‍රියාව සහ ප්‍රතික්‍රියාව කියන්නේ එකිනෙකට විරුද්ධ බල දෙකක්. හැබැයි විශාලත්වයෙන් සමානයි. ඒ නිසා සංප්‍රයුක්ත බලය බිඳුවයි. සංප්‍රයුක්ත බලය බිඳුව වීම නිසා තමයි පළවෙනි නියමය මෙතන ක්‍රියාත්මක වෙන්නේ. එතකොට මේ වගේ අවස්ථාවක නිව්ටන්ගේ පළවෙනි නියමය සහ නිව්ටන්ගේ තුන්වෙනි නියමය ක්‍රියාත්මක වෙනවා. තුන්වෙනි නියමය ක්‍රියාත්මක වෙන්නේ බල පිළිබඳ අධ්‍යයනය කිරීම සඳහා. පළවෙනි නියමය ක්‍රියාත්මක වෙන්නේ චලිත ස්වභාවයෙන් නිශ්චලයි කියන්නේ උදාහරණ දිය යුතුයි. හරි පැහැදිලිව බලලා ගන්න බා කොහොමද අපි පැහැදිලිව වෙන් කර හඳුනා ගන්න එකම අවස්ථාවක නියම දෙකම යෙදෙන්න පුළුවන්. එහෙනම් පුතේ ඒක අපි පැහැදිලිව වටහා ගන්න ඕන මෙතන මොකද්ද මේ සිද්ධ වුණ සිද්ධාන්තය කියලා. හරිද? එහෙනම් මගේ පුතාලට පැහැදිලි වෙන්නේ නැති නිව්ටන්ගේ පළවෙනි නියමය කොහොමද මේ විස්තර කරන්නේ? නිව්ටන්ගේ තුන්වෙනි නියමයේ මේ අවස්ථාව කොහොමද විස්තර කරන්නේ? ඒක නියමයන්ට අනුව කොහොමද මේ චලිත ස්වභාවය අපි විස්තර කරන්නේ? ඒ නිසා පෙර කී පරිදි පුතේ නිව්ටන්ගේ තුන්වෙනි නියමය අපි භාවිත කරන්නේ වස්තුවක් මත යෙදෙන බල පිළිබඳ අධ්‍යයනය කිරීම සඳහා. හොඳයි. ඊ වගේම තවත් ඊට අනුරූපී තවත් අවස්ථාවක් තියෙනවා මගේ පුතාලා විස්තර කළා කියන්න බලන්න. මොකක්ද මේ මේසයක් මත ඇති පොතක්? මේසයක් මත පොතක් තියෙනවා. එතකොට මගේ පුතේ මොකක්ද මේ F1 කියලා කියන්නේ? F1 කියලා කියන්නේ පොත මගින් මේසය මත ඇති කරනු ලබන බලය. දැන් ඔතන පොත තිබ්බේ නැත්නම් ඔය බලයක් මේසය මත ඇති වෙනවද? මොකක්ද ඇත්තටම F1 කියලා කියන්නේ? පොතේ බර නේද? පොතේ බර, පොතේ ගුරුත්වාකර්ෂණ බලය. අන්න ඒක එයාට ඔය මේසෙට දරාගෙන ඉන්න පුළුවන් නම් එයා මොකද කරන්නේ? ඊට සමාන හා ප්‍රතිවිරුද්ධ බලයක් යොදනවා. කාමද? හරියට පොත මත යොදන අන්න ඒකට කියනවා මොකද්ද? ප්‍රතික්‍රියාව කියලා. එතකොට පොත මේසෙ උඩ තිබ්බ නිසා ඇතිවෙච්ච බලයට කියනවා ක්‍රියාව. ඒ ක්‍රියාවලය යෙදීම නිසා පද්ධතිය සමතුලිතව පවත්වා ගැනීමට මේසෙ මගින් පොත මත යෙදෙන බලය ප්‍රතික්‍රියා බලය. එහෙනම් ක්‍රියාව ප්‍රතික්‍රියාව හඳුනාගත්ත ක්‍රියාවට ප්‍රතිවිරුද්ධ බලය ප්‍රතික්‍රියාව. එතකොට ඒ විශාලත්වයෙන් සමානයි. නිව්ටන්ගේ පළවෙනි නියමයත් මෙතන ක්‍රියාත්මක වෙනවා. පැහැදිලිද මගේ මුල පුතාලට? ඊළඟට අපි බලමු චලනය වන බයිසිකලයක රෝද මත ඇති කරනු ලබන බලය. පුතේ ඔබ බයිසිකලේ පදිනකොට කවදාවත් හිතුවද ඇයි මේ බයිසිකලේ ඉදිරියට යන්නේ? හැබැයි මඩවලක පුතා කාර් එකක් එල්ල තියෙනකොට ඒ රෝදේ ලිස්සනකොට රෝදය සහ පොළොව අතර තියෙන මඩ ටික වේගයෙන් පිටිපස්සට චලනය වෙනවා. වේගයෙන් පිටිපස්සට විදිනවා. එවෙලේ අපි ඉදිරියට රෝදය චලනය වෙනවා. මොකක්ද මෙතන සිදුවෙන සිද්ධාන්තය? මගේ පුතේ ඒකයි අපි හැමතිස්සම මේ විද්‍යාව ප්‍රායෝගිකව අධ්‍යයනය කරන්න ඕන කියලා කියන්නේ. මගේ පුතේ අද ඉඳලවත් පුරුදු වෙන්න පාරේ තුතේ යනකොට ඒ සිදුවෙන ඔබට සිදුවෙන සියලුම සිද්ධාන්තයන් පිළිබඳ මෙන්න මේ විද්‍යාත්මක ඇසින් දකින්න. එතකොට ඔබට මේ විෂය හරිම සරල හරිම ලේසි විෂයක් බවට පත් වෙන. ඇත්තටම මේක විෂයක් නෙවෙයි සිද්ධාන්ත සමූහයක්. ඒක ප්‍රායෝගිකයි. ඒ ප්‍රායෝගිකත්වය තුළ අපිට හරිම ලේසි ඒ ප්‍රායෝගිකව මේව භාවිත කරනවා නම් ඔබ එදිනෙදා ජීවිතයට මේක ආරෝමයක් සහිත විෂයක් නෙවෙයි. ඇත්තටම මේ විෂයකට ගොනු කරන එක හරි අපරාධයක්. ඔබගේ ප්‍රායෝගිකත්වය ප්‍රායෝගික පුද්ගලයෙක් බිහි කරන්න තමයි මේ වගේ විෂය
ඔබගේ විශේෂ නිර්දේශ වල විශේෂ පතයන් තුල අන්තර්ගත කරලා තියෙන්නේ. ඉතින් මගේ පුතේ බලන්න මේ ඔය රූපේ හරි ඔබට පේනවා බයිසිකලේ ඉදිරියට චලනය වෙනවා. එතකොට ඉදිරියට චලනය වෙනකොට මගේ පුතේ රෝදය මෙහිම නේද චලනය වෙන්නේ. මේ අතට රෝදය චලනය වෙනකොට මේ අතට හරියටම ඔබ රෝදය මේ අතට චලනය කරනවා කියලා මේ පැත්තට යනකොට මේ පැත්තට චලනය වෙනකොට රෝදය මෙහිම කරකැවෙනවානේ චලනය වෙනවානේ. එතකොට පුතේ රෝදේ යට කොටස බලන්න යටම කොටස රෝදේ යටම කොටස මගින් මොකද කරන්නේ? රෝදේ යටම කොටස මගින් පොළව පිටිපස්සට තල්ලු කරනවා. හරියට නිකන් අර මේසේ උඩ තියෙන පොත මගින් පහළට මේසේ මත බලයක් කියුවා වගේ එයා උත්සාහ කරනවා මේසේ පහළට තල්ලු කරන්න. පොත මගින් මේසේ පහළට තල්ලු කරන්න උත්සාහ කරනවා. හැබැයි මේසේ මගින් මොකද කරන්නේ? පොත ඉහළට තල්ලු කරනවා. නමුත් පුතේ මෙතන මොකද්ද වෙන්නේ කියලා බලමු. මෙතනදී වෙන්නේ බයිසිකලේ රෝදය මගින් පොළව පස්සට තල්ලු කරනවා. පොළව පස්සට තල්ලු කරනකොට පොළව මගින් මොකද කරන්නේ? පොළව මගින් බයිසිකලය ඉදිරියට තල්ලු කරනවා. එහෙනම් බයිසිකලය මගින් පොළව පස්සට තල්ලු කරනකොට එම ලක්ෂය මතම පොළොව මගින් රෝදය මත ඇති කරන ලබන බලය ඉදිරියට යනවා. එහෙනම් දිශාවෙන් ප්‍රතිවිරුද්ධ බල දෙකක් යෙදෙනවා. මේක පොළොව මගින් බයිසිකලය මත, මේක බයිසිකලය මගින් පොළොව මත. එහෙනම් මේ දෙකේදී මොකද්ද ක්‍රියාව ප්‍රතික්‍රියාව? මොකද්ද ක්‍රියාව ප්‍රතික්‍රියාව? පුතේ බයිසිකල් රෝදය නේද මුලින්ම බලයක් ඇති කරේ. එහෙනම් බයිසිකල් රෝදය පොළොව මත ඇති කරන ලබන බලය නිසා නේද පොළොව මගින් රෝදය මත බලයක් ඇති වුණේ. එහෙනම් පුතේ බයිසිකල් රෝදය මගින් පොළොව මත ඇති කරන ලබන බලය තමයි මොකද්ද? ක්‍රියාව වෙන්නේ. ඊට ප්‍රතිවිරුද්ධව හා සමානව මොකද කරන්නේ? පොළොව මගින් බයිසිකලය මත බලයක් ඇති කරනවා. පොළොව මගින් බයිසිකලය මත බලයක් ඇති කරනවා. ඒක තමයි මගේ පුතේ මොකද්ද? ප්‍රතික්‍රියාව වෙන්නේ. ඒක තමයි අපි කතා කරන්නේ ප්‍රතික්‍රියාව. පුතාලා එතකොට මෙන්න මේ ප්‍රතික්‍රියා බලය වෙන්නේ ඇත්තටම ඝර්ෂණ බලය. ඒ කියන්නේ අපි දන්නවා පොළොවේ රළු ස්වභාවය නිසා මේ පොළොවේ තියෙන රළු ස්වභාවය නිසා තමයි රෝදය මගින් පොළොව මත බලයක් ඇති කරනකොට ඒ ප්‍රතිරෝධී බලය හේතුවෙන් තමයි රෝදය මත ඉදිරියට බලයක් ඇති කරන්නේ. එතකොට මේ ප්‍රතිරෝධී බලයට අපි කතා කරනවා මොකද්ද? ඝර්ෂණ බලය කියලා. හරිනේ. ඒක ඝර්ෂණ බලය කියලා තමයි අපි කතා කරන්නේ. එහෙනම් පුතේ අපි ක්‍රියාව බලන්න අපි වස්තුවක සමහර වෙලාවට මේ ඝර්ෂණ බලය අපි කියන හැමදෙස්සෙම ප්‍රතිරෝධී බලයක් කියලා. එතකොට මෙතන මේ අවස්ථාවේදී බලන්න ඒ ප්‍රතිරෝධී බලය තිබුණු නිසා නේද අපි වස්තුව ඉදිරියට යන්නේ. දැන් ඔබ හිතන්නකෝ ඔබ මේ ඉපදුන දවස් ඉඳලා ඇවිදින්න උත්සාහ කරන දැන් ඇවිදින ඔබ හැමෝම ඇවිදිනවා. කවදාවත් හිතුවද මගේ පුතේ ඇයි මේ ඇවිදින්නේ කියලා? සමහර තැන්වල සෙවල තියෙන තැන්වල ලිස්සල යනවා. සමහර තැන්වල හැබැයි ලිස්සන්නේ නැහැ. කොහොමද අපි ඇවිදින්නේ? පුතේ ඇවිදින්නේ මෙන්න මේ ඝර්ෂණ බලය නිසා. හේතුව අපි කරන්නේ හැමතිස්සෙම පොළොව පිටිපස්සට තල්ලු කරන්න උත්සාහ ගැනීම. එතකොට පොළොව විසින් අපි ඉදිරියට ප්‍රතිරෝධී බලය නිසා ඉදිරියට චලනය කරනවා. අපිට පිටිපස්සට යන්න නොදී නවත්වා තියා ගන්නවා. අන්න ඒක නිසා අපි ඉදිරියට චලනය වීම සිදු වෙනවා. අපි බලමුද ඊළඟට කතා කරන්නේ පිහිනුම් කරුවක මත ඇතිවන ලබන බලය ගැන. පුතේ පිහිනනකොට මොකද කරන්නේ? එයා පිහිනනකොට වතුර පහර පස්සට තල්ලු කරනවා. අත් දෙකෙන් අරගෙන පස්සට වතුර පහර තල්ලු කරනවා. එතකොට වතුර පහර පස්සට තල්ලු කරනකොට අතමකින් නේද බලයක් යොදන්නේ. එතකොට අතමකින් යොදන බලය අපි අතමකින් වතුර පහර පස්සට තල්ලු කරේ නැත්නම් මේ ක්‍රියාව සිදු වෙයිද? එහෙනම් අතමකින් පිටිපස්සට වතුර මත යොදන බලය තමයි මොකක් කියලා කියන්නේ? ක්‍රියාව කියලා කියන්නේ. හරි. ක්‍රියාව කියලා කියන්නේ අතමගින් වතුර මත යොදන බලය. එතකොට ඇයි අපි ඉස්සරහට යන්නේ? වතුර මගින් අප මත ප්‍රතිවිරුද්ධ හා සමානව බලයක් යොදමු. අපි වැඩි බලයක් අත් දෙකින් යෙදුවොත් අපිව වැඩිපුර බලයක් යොදලා අපි වැඩිපුර වේගයෙන් ඉදිරියට චලනය කරයි. අන්න එතකොට ක්‍රියාව ප්‍රතික්‍රියාව එතනත් පැහැදිලිද? එහෙනම් අපි අතමගින් වතුර මත යොදන බලය ක්‍රියාව, වතුර මගින් අපේ ශරීරය මත යොදන බල
බලය ප්‍රතික්‍රියාව කියලා අපි සඳහන් කරනවා. ඕකම නේද පුතේ ඔරුවක් පදිනකොට සිද්ධ වෙන්නේ. පුතේ ඔරුව පදිනකොට හබල පිටිපස්සට තල්ලු කරනකොට වතුරම අපි හබල පිටිපස්සට තල්ලු කරනකොට මොකද වෙන්නේ? හබල මගින් වතුර මත පිටිපස්සට බලයක් ඇති වෙනවා. හබල මගින් වතුර මත පිටිපස්සට බලයක් ඇති වෙනවා. එතකොට වතුර මගින් මොකද කරන්නේ? වතුර මගින් මගේ පොතේ අපේ බෝට්ටුව නැත්නම් අපේ හබල මත ඉස්සරහට ඉදිරියට බලයක් ඇති වෙනවා. යොදනු ලැබූ පිටිපස්සට යොදනු ලැබූ බලයට සමාන හා ප්‍රතිවිරුද්ධ. එතකොට මගේ පොතේ සමාන හා ප්‍රතිවිරුද්ධ බලයක් යෙදුවා කියන්නේ එතන ක්‍රියාත්මක වුණේ කාගේ කීවේ නියමද? නිව්ටන්ගේ තුන්වෙනි නියමය. ඒ කියන්නේ සෑම ක්‍රියාවකටම සමාන වූ ප්‍රතිවිරුද්ධ වූ ක්‍රියාවක් පවතී කියන නියමය. එහෙනම් මෙන්න මේ ඔබ හබල් ගන්නවා නම් ඔරුවක් පදිනවා නම් පාරුවක් පදිනවා නම් මගේ පුතේ තේරුම් ගන්න ඔරු පැදීමේදී නිව්ටන්ගේ තුන්වන නියමය ක්‍රියාත්මක වෙනවා. ඔන්න ඔබට ඊළඟ උදාහරණය දීලා දෙනවා දිවීමක ආරම්භයේදී ඇති කරනු ලබන බල. පුතේ දිවීමක ආරම්භයේදී ඔබට පේනවද දිවීමක ආරම්භයේදී මොකද්ද? අපි පැඩල් එක මත කකුල තියලා පැඩල් එක මත පාදය තියලා පැඩල් එක පිටිපස්සට තල්ලු කරනවා. පැඩල් එක පිටිපස්සට තල්ලු කරනකොට පැඩල් එක විසින් එයා පිටිපස්සට තල්ලු වෙලා ගියා නම් හිතන්නකෝ අපි පැඩල් එක පිටිපස්සට තල්ලු කරනකොට පැඩල් එක පිටිපස්සට තල්ලු වෙලා ගියා නම් අපි ඉදිරියට යයිද? අපි බිම වැටෙයිද? කිව්ව පොළවේ ගැහුවා වගේ බිම වැටෙනවනේ මගේ පුතේ. එතකොට එහෙම නොවි පැඩල් එක විසින් අපිව ඊට ප්‍රතිවිරුද්ධ හා සමාන බලයක් යොදලා ඉදිරියට තල්ලු කිරීමක් කරා නේද? එහෙනම් අපි පුතාලා දන්නවා ඇදීමක් හෝ තල්ලු කිරීමක් තමයි මල පුතේ බලයක් කියන්නේ. ඒ කියන්නේ මොකද? පැඩල් එක මගින් කකුල මත බලයක් යෙදුවා. ඒ නිසා තමයි අපි ඉදිරියට චලනය වුනේ. එහෙනම් එතකොට අපි යොදන බලය ක්‍රියාව අනෙක් වස්තුව නැත්නම් පැඩල් එක මගින් යොදන බලය ප්‍රතික්‍රියා. එහෙනම් අපේ පුතාලට මම හිතනවා දැන් වඩා පැහැදිලි වෙන්නේ නැති ක්‍රියාව සහ ප්‍රතික්‍රියාව. මොකද මගේ පුතේ ජීවිතයේ ඔබට එතන ඕනෑම අවස්ථාවක මේ ක්‍රියාව සහ ප්‍රතික්‍රියාව අධ්‍යයනය කරන්න. මෙතනදි විතරක් නෙමෙයි ඔබ පාරට යනකොට මගදී යනකොට ඇවිදින මොහොතක් පාසා උත්සාහ ගන්න කොහොමද ක්‍රියාව වේදෙන්නේ ප්‍රතික්‍රියාව වේදෙන්නේ කියලා හරියට බලලා ඔබ හිටගෙන ඉන්නකොටත් ඔබ මත පුතේ පොළවෙන් ඔබ මත ඉහළට බලයක් යොදන්න හේතුව ඔබේ බර කියන බලය නිසා පොළවෙන් ඔබ පාද මත සිරස් ඉහළට බලයක් යොදනවා. එහෙම නොයදුවා නම් පොළොව මගින් සිරස් ඉහළට බලයක් නොයදුවා නම් ඔබට හිටගෙන ඉන්න වෙන්නේ නෑ. ඇයි හිතන්නකො මෙහෙම ඔබව ලෑලි කෑල්ලක් මත හිටවලා තිබ්බොත් ඔබ ලෑලි කෑල්ල මත ඔබට ඉන්න පුළුවන් නේද මේ ලෑලි කෑල්ල මත? එතකොට මේ ලෑලි කෑල්ල මත ඔබ හිටගෙන ඉන්න හේතුව මොකක්ද? මෙන්න මේ ලෑලි කෑල්ල මගින් ඔබේ බරට සමාන හා ප්‍රතිවිරුද්ධ බලයක් යෙදීම නිව්ටන්ගේ තුන්වෙනි නියමයට අනුව. මම මේ ලෑලි කෑල්ල අයින් කරොත් තවදුරටත් ඔබට තිරස ඉහළට බලයක් යොදන්න කෙනෙක් ඉන්නවද? නෑ. එහෙනම් ඔබ පහළට චලනය වෙනවා. එහෙනම් පුතේ එතකොට ඔබේ බර තමයි ක්‍රියාව වුනේ. පොළොව මගින් නැත ලෑල්ල මගින් නැති කරන ලබන බලය තමයි ප්‍රතික්‍රියාව වුනේ. එහෙනම් අපි එදිනදා ජීවිතයේදී ක්‍රියාත්මක වන සියලුම අවස්ථාවලදී මෙන්න මේ ක්‍රියා ප්‍රතික්‍රියාව වල ක්‍රියාත්මක වෙන හොඳින් අධ්‍යයනය කරන්න මගේ පුතේ. දැන් අපි ගොඩාක් උදාහරණ කතා කරා. ඉතින් මම හිතනවා දිවීමක ආරම්භයේදී ඇති කරන ලබන බලය ඔබට F1 F2 හරියට ලකුණු කරන්න පුළුවන් වෙයි. ඉතින් මට ඔබ මේ පාඩම නිව්ටන් තුන්වෙනි නියමය නිවැරදිව ඉගෙන ගත්තා නම් මට පහළට දෙන කමෙන්ට් බොක්ස් එකේ ලකුණු කරලා කියන්න මොකද්ද F1 වෙන්න ඕන මොකද්ද F2 වෙන්න ඕන සිරස් ඉහළට එන බලයද පහළට එන බලයද නිවැරදි පිළිතුර පහත කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න මම පුතේ. ඊට අමතරව ඔබට අවශ්‍ය නිව්ටන්ගේ තුන්වෙනි නියමය ඊට අමතරව පළවෙනි නියමය දෙවෙනි නියමය අදාළ සියලුම ගැටලු පහලින් කමෙන්ට් කරන්න. ඉතින් අපි තවත් වීඩියෝ එකකින් ඉදිරියේදී
ඔබ තමග හමුවන බලාපොරොත්තු ඇතුව අද සමුගන්නා පුතේ ආයුබෝවන් වසරාවන්